iBond ආමක තුල ඉන්නේ APS online YouTube channel එකත් එක්ක. වෙනද වගේම අද වීඩියෝ එකත් මම ඔයාලට අරන් ආවේ binance සම්බන්ධව අලුත්ම දෙයක්. අද වීඩියෝ එකෙන් අපි බලමු binance එකට අලුතෙන්ම එකතු වෙලා තියෙන sweep farming කියන මෙන්න මේ option එක සම්බන්ධව. ඉතින් මෙතනින් අපිට පුළුවන් අපේ binance account එකේ තියෙන ඕනම coin එකක නැත්නම් cryptocurrency එකක් අපිට පුළුවන් BTC එහෙම නැත්නම් USDT එහෙම නැත්නම් BNB වලට convert කරගන්න. ඉතින් මේ ක්‍රමයේදී තියෙන වාසිය තමයි අපි ගාව තියෙන පොඩි මුදල් ප්‍රමාණයක් වුණත් ඔයා ගාව cryptocurrency කියන්නේ මොකක් හරි coin එකක් ඩොලර් 10ට අඩු ප්‍රමාණයක් වුණත් තියෙනවා නම් ඒ මුදල් ප්‍රමාණය වුණත් ඔයාලට පුළුවන් මේක හරහා USDT එහෙම නැත්නම් BTC එහෙම නැත්නම් BNB වලට convert කරගන්න. ඉතින් සාමාන්‍යව Binance account එක පාවිච්චි කරනවා දැනටමත් දන්නවා ඇති Binance එකේ තියෙන අපේ cryptocurrency USDT වලට මාරු කරගන්නවා නම් ඒ cryptocurrency වල වටිනාකම අඩුම ඩොලර් 10ට වැඩි ප්‍රමාණයක්වත් තියෙන්න ඕන. එහෙම වුණොත් තමයි අපිට මේ trade හරහා මේකෙදි USDT වලට මාරු කරගන්න හැකියාවක් තියෙන්නේ. නමුත් මේ අලුත්ම ඔප්ෂන් එකෙන් අපිට පුළුවන් අපේ ගාව තියෙන ඕනම coin එකක් USDT වලට පොඩි ප්‍රමාණයක් වුණත් මාරු කරගන්න. ඒක තමයි. ඉතින් ඊට අමතරව දැනටමත් දන්නවා ඇති Binance account එක පාවිච්චි කරන කෙනෙක් නම් Binance account එකේ spot wallet එකේ තියෙන වෙනත් cryptocurrency coin වර්ග අපිට පුළුවන් BNB වලට convert කරගන්න. ඒක කලින් ඉඳන්ම තියෙනවා, තාමත් තියෙනවා. ඊට අමතරව මේ අලුතින් ආපු ඔප්ෂන් එකකින් අපිට හැකියාවක් තියෙනවා අපි ගාව තියෙන පොඩි මුදල් ප්‍රමාණයක් වුණත් USDT හරි එහෙම නැත්නම් BTC හරි වලට මාරු කරගන්න. BNB වලට නම් කලින් ඉඳන් මාරු කරගන්න හැකියාවක් තිබුණා. මම ඒ ගැනත් මේ වීඩියෝ එකකින්ම පැහැදිලි කරන්නම්. මොකද ඒ ගැනත් දන්නේ නැති කට්ටිය ඇති. වීඩියෝට යන්න කලින් පුංචි මතක් කිරීමක් කරනවා. අපේ channel එකට අලුත්ම කෙනෙක් නම් පහළ තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා දැම්ම අපිව subscribe කරන්න. ඒ වගේම ඔයාලට Binance සම්බන්ධව ඉගෙන ගන්න කැමති නම් අපේ channel එකට ඇවිල්ලා Binance සිංහල කියලා playlist එකක් තියෙනවා. අන්නේ playlist එකේ Binance සම්බන්ධව ගොඩක් දේවල් කතා කරපු වීඩියෝ තියෙනවා. ඔයාලට පුළුවන් ඒ හැම වීඩියෝ එකක්ම බලන්න. එන වැඩි කතා නැතුව මුලින්ම බලලා ඉමු Binance එකේ තියෙන ඕනම cryptocurrency ටිකක් කොහොමද BNB වලට convert කරගන්නේ කියලා. ඊට පස්සේ බලමු අලුත් ඔප්ෂන් එක ගැන. මුලින්ම ඔයා යන්න ඔයාගේ Binance account එකට. Binance account එකට ගිහිල්ලා Binance account එකේ spot wallet එකට යන්න. spot wallet එකට ගියාට පස්සේ මේ වගේ ඔයාගේ coin balance එක බලා ගන්න පුළුවන්. මෙතන උඩින්ම ටික් එක දා ගන්න. ඊට පස්සේ ඔයාගේ account balance වල තියෙන coin වර්ග විතරක් මේ විදිහට පෙන්නනවා. ඊට පස්සේ මෙතන තියෙනවා convert and BNB කියලා. අන්න ඒකට ටච් කරන්න. ඒකට ටච් කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගාව තියෙන ඕනම coin එකක් BNB වලට මෙන්න මෙතනින් convert කරගන්න. ඉතින් ඔයාලට convert කරගන්න අවශ්‍ය coin වර්ග ටික මෙතනින් සිලෙක්ට් කරගන්න හැකියාවක් තියෙනවා. coin වර්ග ටික සිලෙක්ට් කරගත්තට පස්සේ යට තියෙන convert කියන බටන් එක ටච් කරලා ඔයාගේ coin ටික BNB වලට convert කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම මෙතනින් convert කරලා පෙන්නන්නේ. ඔයාලට මේ විදිහට convert කරගන්න හැකියාවක් තියෙනවා. මේක ලොකු දෙයක් නෑ. එච්චර පැහැදිලි කරන්න අවශ්‍ය වන්නේ නැහැ. මේක කලින් ඉඳන්ම තිබුණු දෙයක් හින්දා අපි දැන් බලමු අලුතෙන් ආපු safe farming option එක කොහොමද වැඩ කරන්නේ කියලා. මුලින්ම ඔයාගේ Binance account එකට log වෙන්න. Binance account එකට log වෙලා home page එකට ආවට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් swim farming කියලා එකක් තියෙනවා. අන්න ඒකට ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ මේකේ විස්තර ටික අපිට හැම දෙයක්ම බලා ගන්න පුළුවන්. මම මේකේ වැදගත් ටික විතරක් ඔයාලට පැහැදිලි කරන්නම්. මේ විදිහට swim farming එකට ආවට පස්සේ මෙතන ඇති from කියලා එකක්. අන්නේ from කියන එකෙන් ඔයා ගාව තියෙන coin එක තමයි select කරගන්න ඕන. ඉතින් එතනින් ඔයාලට පුළුවන් ඔයාගේ දැනට Binance account එකේ තියෙන මොකක් හරි coin එකක් තියෙනවා නම් අන්නේ coin එක මේ විදිහට select කරගන්න. හැපැත්තේ coin list එක පෙන්නනවා. අන්නේ coin list එකට touch කරාට පස්සේ ඔයාලට Binance account එකේ තියෙන coin වර්ග ටික මේ විදිහට list එකක් විදිහට බලා ගන්න පුළුවන්. එතනින් ඔයාගේ balance එකක් තියෙන coin එක විතරක් තෝරන්න. උදාහරණයක් විදිහට මම මේ විදිහට BNB තියනවා. ඉතින් මගේ BNB balance එකක් නැහැ. මම ඒ හින්දා මෙතන ආයෙත් touch කරලා dot කියන coin එක select කරගන්නවා. ඔයාගේ balance එකක් තියෙන coin එක select කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් අවශ්‍ය coin ප්‍රමාණය මෙතන type කරගන්න. එහෙම නැත්නම් max කියන තැන touch කරලා සම්පූර්ණ coin ප්‍රමාණයම එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒ coin වලට අදාළ USDT ප්‍රමාණය යටින් පෙන්නනවා. ඊට අමතරව අපේ USDT ටික ඒ coin එකට මාරු කරගන්න අවශ්‍ය නම් මේ ඊතලින් අපිට පුළුවන් from එකයි to එකයි change කරගන්න. ඉතින් එහෙම change කරගෙන USDT වලින් වෙනත් coin ගන්නත් පුළුවන්. වෙනත් coin වලින් USDT ගන්නත් පුළුවන්. USDT අමතරව ඔයාලට පුළුවන් BNB එහෙම නැත්නම් BTC නැමැති coin තුනත් මේ විදිහට මාරු කරගන්න ඔයාගාව තියෙන ඕනම coin එකකින්. හරි ඊට පස්සේ පොඩ්ඩක් පහළට ගෙන ගියාට පස්සේ මෙතන තියෙනවා swift කියලා තැනක්. අන්න ඒක touch කරන්න. ඒක touch කරාට පස්සේ ඔයා මෙතනින් උඩින් දීලා තියෙන coin එකේ වටිනාකමට අනුව ඒ coin වල වටිනාකමට අනුව USDT ඔයාගේ spot wallet එකට automatically add වෙනවා. මෙච්චරයි මේ swift වලින් කරන්න තියෙන. ලොකු දෙයක් නැහැ.
මම මෙතන සර්ච් කරලා පෙන්වන්නේ නැහැ මේක ලොකු දෙයක් නැහැ ඔයාලට පුළුවන් ඔයාගේ coin එක උඩින් select කරලා ඊට පස්සේ අවශ්‍ය coin ප්‍රමාණය type කරගෙන ඊට පස්සේ යට තියෙන swift intent touch කරලා ඔයාගේ coin ටික USDT හරි BNB හරි එහෙම නැත්නම් BTC වලට හරි මේකෙදි convert කරගන්න. ඉතින් මේකේ තියෙන වාසිය මම අර කලින් කිව්ව විදිහට අඩු මුදල් ප්‍රමාණයක් වුණත් convert කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේක ඔයාලට පැහැදිලි වෙන්නේ නැති මොකක් හරි නොතේරෙන දැනක් තියෙනවා අනිවාර්යෙන් පහල comment section comment කරන්න. ඒ වගේම binance සම්බන්ධව ඔයාලට තවත් ගොඩක් දේවල් දැනගන්න අවශ්‍ය නම් පහල comment section comment කරන්න ඔයාලට අවශ්‍ය මොකක්ද කියලා මම ගොඩක් දේවල් දැන්ටමත් මගේ channel එකේ කතා කරලා තියෙන හින්දා මොකක් හරි නොතේරෙන දැනක් තියෙනවා අනිවාර්යෙන් කලින් වීඩියෝ ටික බලලා ඉන්න එතකොට ඔයාලට තවත් පැහැදිලි වෙයි. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් එහාට මම දික් කරන්න කැමති නැහැ. ඔයාලට ඊළඟට අවශ්‍ය වීඩියෝ මොනවද කියලා අනිවාර්යෙන් පහල comment section එකේ comment කරන්න. වීඩියෝ එකේ මොකක් හරි වැරදි තැනක් තියෙනවා නම් ඒකත් අනිවාර්යෙන් පහල comment section එකේ comment කරන්න. වීඩියෝ එකෙන් යම් කිසි දෙයක් ඉගෙන ගත්තා නම් වීඩියෝ එක like කරන්න. තවත් කෙනෙකුට දැනගන්න අවශ්‍යයි කියලා හිතනවා නම් ඔයාගේ social media වල ඔයා කැමති නම් විතරක් මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් අලුත් වීඩියෝ හම්බෙන්න තුරු ගිහින් එන්නම් හැමෝටම ජය වේවා.